දරුවන්ට ඉඳගිට ලියමනක් ලියන්න. දැන් අද තාක්ෂණයේ තියෙන නිසා අපේ ලියුම් ලිවිලි නැහැ. අපි ටෙලිෆෝන් කරනවා, එක්කෝ ස්කයිප් එකෙන් කතා කරනවා, ඒවනේ අපේ දැන් තියෙන්නේ. එහෙම නෙමෙයි මේකේ වෙන බලයක් තියෙනවා. හොඳට අඩුම ගාන සති දෙකකට වතාවක්වත් භාර්යාවට ලියමනක් ලියන්න. ඈ දරුවට ලියමනක් ලියන්න පොඩි කාලයක් අරගෙන හොඳ සන්තෝෂෙන් ළමයාට යම් කිසි දෙයක් හිතට දැනෙන්න ලියලා යවන්න. එතකොට අර තාක්ෂණය හරහා අපි කතා කරන එක වාෂ්ප වෙලා යනවා. අරක එහෙම වාෂ්ප වෙන්නේ නැහැ. තමන්නේ මේ අපේ තාත්තා 75 ගියපු ගම තාමත් මගේ හදවතට සමීපයි. හරි. ඒකේ ලොකු බලයක් තියෙනවා. මොකද සමහර ගැටලු निराකරණය කිරීමට මම ඔය උපක්‍රමය පරිහරණය කරලා තියෙනවා. මම එක්තරා හෝටලයක වැඩ කරන සේවකයන් පිරිසකට කතාවක් කරන්න ගියා. ඒ කතාව කරනකොට මට දැනුණා ඉස්සරහ හිටපු තරුණේ නිතරම ඇස් දෙක පිහිනවා. මම උවමනාවෙන් මේ රැස්වීමේට ඒ තරුණයාට කතා කළා. ඒ මිනිස්සු මාත් එක්ක කතා කරන්න සෑහෙන වෙහෙසක් දරලා ආවේගය පාලනය කරගෙන කතා කළා. දැන් මෙයාගේ අම්මයි තාත්තයි දෙන්නම මැරුණට පස්සේ අක්කා තමයි මෙයාව බලාගෙන ඉන්නේ. අක්කට නිසිකල විවාහ වෙන්නටත් ලැබිලා නැහැ. මෙයාට උගන්නන්න උත්සාහ අරගත්තා. දැන් මෙයාගේ ජීවිතයේ ඡේද වාක්‍යය මොකක්ද? මෙයාගේ භාර්යාව කැමති නැහැ මෙයා අක්කව බලන්න යනවා. මේක තමයි ප්‍රශ්නේ. හරි. ඉතින් මේ මිනිස්සයා මායික කීප දේ තමයි එයාව රැක බලා ගන්න, පෝෂණය කරන්න, උගන්වන්න අක්කා කරපු දේවල් මෙයාට හැමතිස්සෙම මතක් වෙනකොට සර් මාව පිච්චෙනවා. මගේ අක්කට නිසිකල කසාදයක් බඳගන්න බැරුව ගිය මම හින්දා දැන් අක්කා අසරණ වෙලා මට හොඳ පඩියක් ලැබෙනවා. මට අක්කට සලකන්න පුළුවන්. දැන් මගේ භාර්යාව කැමති නැහැ එහෙ යන්නවත්, මං යනවට කැමති නැහැ. හරි. දැන් මම හුඟක් දේවල් මෙයා එක්ක කතා කරනකොට ඇත්ත වශයෙන්ම මෙයාගේ මේ ජීවිතයේ හුඟක් දේවල් භාර්යාව දන්නේ. භාර්යාව දන්නේ. මම කිව්වා ඔබේ ජීවිතේ කතාව ඔබේ භාර්යාව දැනගන්න ඕනේ. ඔබේ අතීතය යා දැනගන්න ඕනේ. ඔබේ අත කියන්නේ මට සර් ඒව දැන් කියන්න හරි අමාරුයි. මොකද පොඩි ප්‍රශ්නයක් වුණා, අපි කසාද බැඳලා ඉතින් ගියා. ඉස්සෙල්ලාම නෑගම් ගියා අක්කලෑ ගෙදර. ඉතින් අපේ අක්කා දැන් ජීවත් වෙන්නේ මේ කැවිලි හදලා. ඉතින් අක්කගේ ටිකක් පිළිවෙලක විදිහක්. ඉතින් අපිට අක්කට පුළුවන් විදිහට කණ්ඩ හදලා දුන්නා. එනකොට අපිට ලොකු කැවිලි පාස්ලයක් දුන්නා මල්ලි නෑගම් යනකොට. තැන් තැන් වලට අරගෙන යන්න කියලා ලොකු කැවිලි පාස්ලයක් දුන්නා. ඒ ගෙදරින් එනකම් මගේ බිරිඳ බැන බැන ආවේ ඈ දෙයනේ කියලා ගිය තැන හොඳ මගුල් තෑග්ග අපිට හම්බ වුණේ. ඔක විසිකරන්න ඔයාලට. ඈ කොහොමද අරන් ඉන්නේ පමාත්‍රික්. ලැජ්ජෙන් දු දුන්නනේ ඔක. ඔය විදිහට තමයි මගේ භාර්යාව මගේ අක්කට වෛර බඳින්න පටන් ගත්තා. මට දැන් අක්කා ගැන යත් එක කතා කරන්න හයියක් නෑ. මම මේ මිනිස්සයාට කියපු දේ තමයි ඔබේ සම්පූර්ණ කතාව ඔබ බිරිඳට කියන්න ලියවලදී. හදිස්සිය ලියන්න එපා. සුමානියක් දෙයක් හරි අරගෙන සියලුම විස්තර ඔබ ලියන්න. තරහෙන් තොරව එයා දැනගත යුතු දේවල් ඔබ ලියන්න. මේ මිනිසයා දවස් 10කට විතර පස්සේ මහ විශාල ලියමනක් ලියාගෙන මා හොයාගෙන ආ විශ්වවිද්‍යාලය. මං සර් මේ සර් කියපු විදිහට මගේ හිතේ තියෙන දේවල් ඔක්කොම ලිව්වා. මේක හොඳට බලන්න මං කිව්වා ආයේ ඔක මම බලන්න ඕනේ. ඕකේ මුකුත් කපන්න ඕනේ. ඕක ඔහොමම භාර්යාවට ලැබෙන්න සලස්සන්නේ. සර් කොහොමද මං ඒක මේක රෙජිස්ටර් පෝස්ට් එකේ යවන්නද? ඔක මං කියා මුකුත් තෝන්නේ. දැන් උදේට එනකොට ඕක කවර් එක දාලා වහලා බිරිඳට දෙන්න මේ සුඩින් කියලා එන්න. ආයේ රෙජිස්ටර් පෝස්ට් ඕනේ එහෙම කියලා එන්න. දැන් මේ මෙහෙම කියු විදිහට මේ වැඩේ කරා. එක දවසක් මෙයාම එළියුම තිබ්බ දවසේ දවල් මෙයාට එයාගේ කලමනාකරු කතා කරනවා භාර්යාව ඇවිල්ලා පොඩ් එක දෙන්න කියලා. දැන් මෙයා එනවා. අපම පිළිගැනීමේ කවුන්ටරේ ළඟ ඉන්න මේ කරු පහේ හෝටලේ ඉන්නවා. මෙයා මේ චෙක් එක දෙවෙනියා මේ හෝටලේ. ඊට පස්සේ බිරිඳගේ මූණේ හරි ප්‍රසන්න බවක් මෙයා දකිනවා. එයා මෙයා අපම පුටුවෙන් නැගිටලා ඇවිල්ලා අද හවස වරුව එයාට නිවාඩු ගන්න පුළුවන්කමක් තියෙනවා.
කියලා හඟුනේ. කවදාකවත් මේ විදිහේ මුදු සොරේකින් මට මගේ භාර්යාව කතා කරලා නැහැ. එයා කලමනාකරුක කතා කළා. ඊටස කලමනාකරු පොඩි පොඩි දේවල් ටිකක් ඇහුවා. හොඳයි ගිහිල්ලා එන්න කියලා එයාට නුවන් දුන්නා. හරි. ඊටස් මම යක්ත කාවා. එයාම කීවිලර එකක් නතර කරගත්තා. නතර කරගෙන ගිහිල්ලා පුත්සිටි එකට ගිහිල්ලා එයාම පුදුමාකාර විදියට බඩු තොගයක් ගත්තා. ගෙදරකට අවශ්‍ය පාවිච්චි කරන බඩු තොගයක් අරගෙන මම ඇහුවේ නෑ මොකටද ගන්න කොහෙද යන්නේ මම මුකුත් ඇහුවේ නෑ. එක පෙට්ටිය ඔක්කොම දාගෙන ත්‍රී විලරගේ කොට වෙන කෙලින්ම ගිය අක්කලෑගෙද. අක්කලෑගෙද ගියා. ගිහිල්ල ඉවරේනා එක පාටම මට හරි පුදුමයි අක්කාගේ ඇඳුමක් ඉල්ලගෙන මෙයා ඇඳුම් මාරු කළා. ඊට පස්සේ අද නංගිලා මෙහි ඉඳලා යනවාද කියලා අක්කා ඇහුවා. ඔව් අක්කේ කියලා මෙයා කිව්වා. ඉතින් මෙයාට හරි වෙනසක් දැනෙන්න පටන් ගත්තා. ඉතින් එදා රෑ අක්කත් එක්ක එකතු වෙලා කෑම බී මෙහෙම හදලා බොහොම සතුටින් ඉඳලා පහුදා උදේකත් ඒක දෙලින් කාලා එන්න ලැහැස්ති වෙලා එයා කියනවා මගේ භාර්යාව මගේ අක්කා ගාවට ගිහිල්ලා ඉතන ගහලා වැඳලා අක්කව බදාගෙන ඉඳලා කිව්වා අක්කේ මගේ අතින් වැරද්දක් වුණා නම් මට සමාව වෙන්න ආයෙ මං කවදාකවත් නපුරුකම අක්කට කරන්නේ කියලා කිව්වා. හරි. ඉතින් මෙයා මුකුත් මෙයා නිහඬ චරිතේ. මේ මිනිස්සයා කියනවා ඒ ලියමන ඒ මිනිස්සයා මට කියනවා ඒ ලියමන මම සර් කියපු හින්දා ලිව්වා. ඒ ලියමනෙන් මට ලැබුණු ප්‍රතිඵලය කියන්නේ සර් මම අලුතෙන් ජීවිතයක් උරුම කරගත්ත කෙනෙක් කියලා මට දැනෙනවා. දැන් බලන්න මේ බිත්තිය කැඩුවේ නැත්නම් හැමදාම දෙන්න බිත්තියෙන් දෙපැත්තින් ඒ ජීවිතේ කිසිම සතුටක් ප්‍රීතියක් දියුණුවක් නැහැ. සමහරවිට දික්කසාද වෙන්නත් තිබුණා. සමහරවිට ගහමරා ගන්න තිබුණා. තමන්ගේ අක්කට සලකන්න නැහැයි කියන වේතනාවෙන් මේ මිනිහා සාහසික වෙන්නට තිබුණා. අක්ක හදිස්සියේ මලාන මේ මිනිසයා සදාකාලිකව භාර්යාවට වෛර කරන මිනිහෙක් බවට පත් වුණා. ජීවිතේ යම් යම් දේවල් අවබෝධ කරගෙන ඒවා निराකරණය කරන්න අපි ටිකක් සංවේදී වෙන්න ඕනේ. අපේ ආවේග පාලනය කරගන්න ඕනේ. මහත්තුරුන්ට මම කියන්නේ ඔබේ ජීවිතේ කවරාකාර ප්‍රශ්නයක්ද තියෙන්නේ ඒ ප්‍රශ්නේ විසඳන්න බැරි එකක් කියලා හිතන්න එපා. ඒක විසඳන්නේ කොහොමද? ඒක කවදාකවත් විසඳන්න බැහැයි කියලා ප්‍රශ්න නෑ. අන්න එතෙන් ඔබේ ඉන්නතු. ඒ සුඛ නම්්‍යතාව ඇති වෙන්නතු. හැබැයි තරහෙන් ආවේගයෙන් කේන්තියෙන් ඔබේ කායික ශක්තියෙන් ප්‍රශ්න විසඳන්න බැහැ ජීවිතය. මේක තේරුම් ගන්න. තව එක දෙයක් මෙතෙන් තේරුම් ගත යුතුයි. ස්වාමි පුරුෂේ සැබවින්ම තමන්ගේ භාර්යාව ගැන ගෞරවණීය වෙන්නට ඕනේ. දැන් මහත්තුරු කැමති නෑ ඔය වචනෙට මම දන්නේ. ගෞරවය කියන වචනේ බර වැඩි. නේද? ඒක ගෑනු අපිට ගෞරව කරනවා මිසක් අපි උන්ට ගෞරව කරනවා. දැන් එහෙම තමයි ඒගොල්ලෝ කල්පනා කරන්නේ. හරි ගෞරවය කියන වචනේ පැත්තකින් තියන්නකෝ. මම මේක ඔයගොල්ලන්ට තෝරන්නම්කෝ මෙහෙම. මගේ බාප්පා කෙනෙක් හිටියා ආණ්ඩුවේ රාජකාරියක් කරපු කෙනෙක් බදුල්ල. අපේ බාප්පා මාසෙකට වතාවක් කොළඹෙනවා රාජකාරි වැඩකට. එනකොට කෝච්චියෙන් මගදී බැහැලා අපේ ගමට ඇවිල්ලා එදාරේ අපේ තාත්තත් එක්ක ඉඳලා පහුවදාට එහෙන් බස් එකක් අරගෙන කොළඹ ගිහිල්ලා රාජකාරි කරගෙන බදුල්ල යනවා. බාප්පගේ රාජකාරි ගමනේදී ආපුඩි මාන්නයක් හදාගෙන තියෙනවා. සහෝදරයගේ දුක සැප බලලා යනවා. මේ බාප්පා එනකොට හොඳටම රෑවිලා. ඊට අම්මා කාලා දීලා වළම් පිඟන් හොදලා නිදි. බාප්පාවට පස්සේ අම්මට සිද්ධ වෙනවා ආපහු දවසක් පටන් ගන්න. වතුර මුට්ටියක් උණු කරනවා බාප්පට එඟ හොදන්න. අම්මා කුස්සියට ගිහිල්ලා උයනවා. බාප්පා එඟපත හොදගෙන කුස්සියට ඇවිල්ලා අම්මට කියනවා අක්කා වැඩි දේවල් හදන්න එපා. ඔය හතරක් පහක් හදලා ගත්තාම අද මේක ගෙදරක කිව්වොත් මක් වෙයි. හතරක් පහක් හදලා ගත්තාම එතකොට අපේ අම්මා මොනවද කියන්නේ? නෑ මල්ලි වෙලා රෙටි තියන්තම් දෙකක් කට් කරන. පාප්පා හැමදාම අපි ඕක අහන. අම්මා කිනෝ යන්තම් දෙකක් කට් කරනවා කියලා බාප්පා කිනෝ හතරක් පහක් හදලා ගත්තාම කෑම කන වෙලා රෙටි ගිහිල්ලා බලපුවම පොඩි මගුල් මේසයක් වගේ එකක් පිළියෙලද. රෑ කියලා නෑ 10ක් 12ක් ගියාති හතර. අපේ තාත්තා ආයිසරය බාප්පා එක්ක වාඩි වෙලා රැට නොකෑ වගේම වේලක් කන. කර දෙන්නේ ස්තූපි වාඩිලා කතාව පටන් ගන්නවා.
අම්ම කිනු එඩි වෙන පාන්දරු දෙන්න නින්දට යන්නේ. ඉතින් පාරක් විතර තේ හරි කෝපි හරි හදලා දෙනවා. අද මට මේවා ඉතා හොඳට තේරෙනවා. අපේ තාත්තා බාප්පට වාඩි වෙලා වේලක් කන්නේ බඩගින්නටවත් කෑදරකමටවත් නෙමේ ඒ සහෝදරයාට දක්වපු ගෞරවය. තාත්තා හරි සතුටුයි තමන්ගේ පවුලේ දැන කියාගත්ත සහෝදරයා හැම විට දුක සැප බලලා යනවා. ඉතින් ඒ සහෝදරයාගේ පැමිණීම සිද්ධෙන්නේ එයාට දක්වන පිළිගැනීමත් එක්ක. පිළිගැනීමත් එක්ක. ඉතින් වාඩි වෙලා කෑම ටිකක් බෙදනවා, කතා කර කර කනවා. අන්නමලි කෑමලා ඇස්ති කාලා බුදිය ගනින් එහෙම කියන්නේ. ඒක තමයි සහෝදරකම. එයාට දක්වන ගෞරවය. කෑම කාලා ඉවරුනාට පස්සේ තාත්තා හිමින් සීරිය කුස්සිය පැත්තට ගිහිල්ලා අම්මට රහසින් වගේ කියනවා මල්ලි බොහෝම සන්තෝෂයෙන් පිටියට හොඳට බඩ පිරෙන්න කෑම ටික කෑවා. අපේ අම්මගේ මූණ එතකොට හඳ පායලවත්. දැන් බලන්න ගැමියෙක් වෙච්ච මගේ තාත්තා ඒ විදිහේ මොනවද කරලා තියෙන්නේ. මගේ සහෝදරයාට වෙහෙස නොබලා හොඳට සැලකුවට බොහොම ස්තුතියි කියනවා වගේ දෙයක් නේ ඒකදී. ඉතින් අම්මට වෙහෙස නේ. ඒ අම්මට දක්වපු ගෞරවයක් නෙමේ දෙතන තියෙන්නේ. මගේ සහෝදරයට සත්කාර කළාට ඒ ගෞරවණී අද ඕක නෙමෙයි. අදකින් කාන්තාව මහන්සියලා හොඳට මේසෙට ඇරලා කෑම දුන්නා. ඊට පස්සේ මහත්තයාගෙන් අහනවා මල්ලි කෑවද? ඇයි කෑවේ කවුද දැක්කේ නැද්ද? දෙකකින් කියලා හිතනවා ඒක මුසරය. හරි. දැන් මම විභාග පාස් කරලා අපේ තාත්තලා ජීවත් වෙලා තිබුණා ඊට වඩා ගෞරවණීය විදිහට. ඉතින් පහුදා උදේ බාප්පා යන්න දැහැත් වෙලා අපේ අම්මගේ කකුල් දෙක ගාව දේන්සුව දිගේ ඇරලා හොඳට ඉවරලා ධන ගහලා වගේ. අම්මගේ ඇස්වලින් හැමදාම කඳුළු වැටෙනවා ඒක. අපේ අම්මා ඉස්කෝලේ ගිය කාන්තාවක් නෙවෙයි. බාප්පා හොඳට සුද්දෙක් වගේ ඉංග්‍රීසි කතා කරපු මිනිස්සෙ. ඒ වෙලාවේ බාප්පට වැදගත් වුණේ මේ මගේ ඥාති සහෝදරිය කියන එක විතරයි. අද මම විශ්වාස කරනවා අපේ ජීවිතවලට අපේ දෙමව්පියෝ වැඩිහිටියෝ ජීවත් වෙච්ච ආකාරය ලොකු ආලෝකයක් සපයලා තියෙනවා. අපිට පොතපතේ දැනුමට වඩා ජීවත් වෙන්න ලොකු දැනුමක් අපේ වැඩිහිටියෝ දෙමව්පියෝ ජීවත් වීමෙන් අපට උරුම කරලා තියෙනවා කියලා මට හිතෙනවා. මේවා තේරුම් ගන්න. මේවා තමයි ජීවිතවලට එකතු කරගන්න. මේවා තමයි මානව ධර්මතා කියලා කියන්නේ.